විශේෂයෙන්ම මේ මාධ්‍ය සාකච්ඡාව කැඳවනු ලැබුවේ අද දිවයින පුවත්පත. මේ පුවත්පතේ පළවී තිබෙන ප්‍රවෘත්තියක් හා විශේෂාංග ලිපියක් පිළිබඳව අපේ පක්ෂ පැත්තෙන් අදහස් දැක්වීමේ අරමුණෙන් තමයි කැඳවනු ලැබුවේ. පළමු කොටම මේ ප්‍රවෘත්තිය හා ගැට ගැසුණු විශේෂාංග ලිපියක් අවලාද මඩ අසත්‍ය තොරතුරු වලින් පිරුණු ප්‍රවෘත්තියක් සහ ලිපියක් බව තමයි ජනතා විමුක්ති පෙරමුණේ පිළිගැනීම. ඒ නිසා මුළුමනින්ම මෙම ලිපිය මෙම ප්‍රවෘත්තිය අප ප්‍රතික්ෂේප කරනු ලබනවා. අප හැමදාමත් මේ රටේ මාධ්‍ය නිදහස වෙනුවෙන් මාධ්‍යවේදීන්ගේ අයිතීන් වෙනුවෙන් පෙනී සිටින ලද දේශපාලන ව්‍යාපාරය. ඔබට මතක ඇති පහුගිය කාලේ මාධ්‍ය ආයතන වලට බෝම්බ ගහනකොට මාධ්‍ය ආයතන වලට ගිනි තබනකොට ඒ මාධ්‍ය ආයතන වෙනුවෙන් එහි වැඩ කරන මාධ්‍යවේදීන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් අපි පෙනී හිටියා. ඒ වගේම මාධ්‍යවේදීන් ඝාතනය කරනකොට මාධ්‍යවේදීන් පැහැරගෙන යනකොට මාධ්‍යවේදීන්ට විවිධ අඩත්තේට්ටම් කරනකොට බියවත් වෙනකොට මාධ්‍යවේදීන්ගේ ජීවිත ආරක්ෂාව ඔවුන්ගේ නිදහස වෙනුවෙන් පෙනී හිටපු දේශපාලන ව්‍යාපාරය. ඒ නිසා අපි හැමදාම මේ රටේ මාධ්‍යයට මාධ්‍ය ආයතන වලට මාධ්‍යවේදීන්ට තමගේ මතය තමගේ අදහස් ඉතාමත් හොඳින් වාර්තා කරන්න තියෙන අයිතිය පිළිගන්න දේශපාලන ව්‍යාපාරය. හැබැයි අද මේ දිවයින පුවත්පතේ පළවී තිබෙන මේ ප්‍රවෘත්තිය මේ විශේෂාංග ලිපිය කිසිසේත්ම මාධ්‍ය ආචාර ධර්ම හෝ මාධ්‍ය වේදීන් තුල හෝ මාධ්‍ය ආයතන තුල පැවරී තිබෙන වගකීම් හෝ ඊට කරන ලද ලිපියක් හෝ ප්‍රවෘත්තියක් නොවේ මේක. ඒ නිසා මේක මුළුමනින්ම අවලාද මඩ වලින් පිරුණු කැලෑ පත්තරයක් බවට මේ දිවයින පුවත්පත පත් වී තිබෙනවා. අපට ඒක තේරුම් ගන්න පුළුවන්. දිවයින පුවත්පත මෙවැනි අවලාද වලින් පිරුණු මඩ ෆැක්ටරියක් බවට පත් වෙන්න හේතුව අපිට තේරුම් ගන්න පුළුවන්. ඒ හේතුවන් කවරක්වත් නෙවෙයි. මේ දිවයින පුවත්පතේ ප්‍රධාන බොහෝ අය පසුගිය රාජපක්ෂ පාලනයේ යැපුණු පිරිස්. ඔබ දන්නවා මෙම දිවයින පුවත්පතේ අයිතිකරු කවුද? මෙම දිවයින පුවත්පතේ අයිතිකරු කුමාර් වෙල්ගමගේ සෝහිරු නිමල් වෙල්ගම. මේ නිමල් වෙල්ගම පසුගිය පාලනයේදී ආණ්ඩුවේ ප්‍රබලතම ආයතනයක් බවට පත් වෙලා තිබුණු ටෙලිකොම් ආයතනයේ සභාපතිවරයා හැටියට කටයුතු කරා. ඔබ දන්නවා අද ටෙලිකොම් ආයතනයේ සභාපතිවරයා මෛත්‍රීපාල සිරිසේන මහත්මයාගේ සොහොයුරා. එදා ටෙලිකොම් ආයතනයේ සභාපතිවරයා දිවයින පුවත්පතේ අයිතිකරු නිමල් වෙල්ගම. එම ටෙලිකොම් ආයතනයේ අයිතිකරු හැටියට ඔහු කටයුතු කරනකොට උපාලි ප්‍රවෘත්ති ඒ ආයතනය සඳහා ලබා දෙන ලද දැන්වීම් සහ ප්‍රචාරක වැඩ කටයුතු කොච්චරද කියලා අපි පාර්ලිමේන්තුවේ විමසනවා. අපි කව තොරතුරු තිබෙනවා. විශේෂයක් කොට සලකා ඔහු සභාපති ධූරයේ දරනවා. ඔහුගේ හිමිකාර පුවත්පත් සඳහා විවිධ දැන්වීම් සහ ප්‍රචාරක වැඩ කටයුතු බාර දීලා තිබෙනවා. ඒ නිසා රාජ්‍ය මුදල් තමන්ගේ ව්‍යාපාරේ මුදල් උපයා ගැනීම වෙනුවෙන් උපයෝග කරගත මේ නිමල් වෙල්ගම මහත්මයා. ඒ විතරක් නෙමෙයි මේ දිවයින පත්‍රයේ කර්තෘ කවුද? මේ ඉරිදා දිවයින පුවත්පතේ කර්තෘ තමයි මේ ප්‍රවෘත්ති නිර්මාණය කරපු. ඉරිදා දිවයින පත්‍රයේ කර්තෘ තමයි අනුර සොලොමන්ස්. අනුර සොලොමන්ස් කියලා කියන්නේ පැවති රාජපක්ෂ පාලනයේ ජනාධිපති මහින්ද රාජපක්ෂ මහත්මයාගේ උපදේශකවරයෙක්. ඔබ දන්නවා ඒ උපදේශකවරුන්ට ගුවන්තොටුපොළේ ප්‍රභූ පර්යන්ත ලැබුණා. ඒ උපදේශකවරුන්ට වාහන ලැබුණා. ඒ උපදේශකවරුන්ට තෙල් ලැබුණා. ඒ උපදේශකරුන්ට වැටුප් ලැබුණා. ඒ උපදේශකරුන්ට අනියත බලයක් ලැබුණා. ඒව උපයෝග කරගත්තු කෙනෙක් තමයි මේ දිවයින පුවත්පතේ අද කතුරු හැටියට කටයුතු කරන අනුර සොලොමන්ස් මේ ප්‍රවෘත්ති නිර්මාණය කළා. ඒ විතරක් නෙමෙයි ප්‍රවෘත්ති ලියලා තියෙන කවුද? මේ ප්‍රවෘත්ති ලියලා තියෙන ජනිත සෙනවිරත්න. කවුද මේ ජනිත සෙනවිරත්න කියන්නේ? වරායට අනුබද්ධ ආයතනයක් තිබෙනවා. වරාය හා කළමනාකරණ ආයතනයක් තිබෙනවා. මේ ආයතනයේ මේ ජනිත සෙනවිරත්න කියන මහත්මයා 2011 8 වෙනි මාසයේ 9 වෙනිදාගේ සිට
2014 12 වෙනි මාසේ 31 වෙනිදා දක්වා අවුරුදු 4කට ආසන්න කාලයක් ඒ වරාය ආයතනය වැඩ කරලා වැටුප් අරගෙන තිබෙනවා. ඒ කාලය තුලත් ඔහු විවිධ මාධ්‍ය ආයතන ගණනාවක වැඩ කරනවා. ඔහු මාධ්‍ය ආයතන ගණනාවක වැඩ කරන ගමන් වරායේ සේවකයෙක් හැටියට වරායට අනුබද්ධ ආයතනයක සේවකයෙක් හැටියට වැටුප් විශාල ප්‍රමාණයක් අරගෙන තිබෙනවා. ඒ විතරක් නෙවෙයි ඔහු. ඔහු වැඩ කරපු සෑම ඒ අවුරුද්දේ සෑම දිනයකම ඔහු වැඩට ඇවිල්ලා තිබෙනවා. මෙහෙම මහත්ෙක් මෙයා. ඔහු පත්තරයක විවිධ පත්තරවල වැඩ කරන මාධ්‍යවේදියෙක් හැටියට. හැබැයි ඔහු වරාය අනුබද්ධ ආයතනයේ හැම දිනයකම වැඩට ඇවිල්ලා තිබෙනවා. අපට තිබෙන තොරතුරු සහ සාක්ෂි අනුව ඔහු එක දිනයක ඇවිල්ලා හැමදාම වැඩට ආවා කියලා අස්සම් කරා. එහෙම අස්සම් කළා වැටුප් එක් රැස් කරගත්තා. 2014 12 වෙනි මාසේ 31 ඉඳන් පස්සේ වැඩට ආවේ නෑ. ඒ 8 වෙනිදා ආණ්ඩුව වැටුණා. හරිද? 2014 12 වෙනි මාසේ 31 ඉඳන් පස්සේ වැඩට ආවේ නෑ. මාර්තු මාසේ 17 වෙනිදා ඔහු වැඩට ආපු නැති හේතුව මත මාස 3ක් වාර්තා නොකිරීම හේතුව මත රස්සාවෙන් ඉවත් කරා. ඒතර ඔහු ඒකේ වැඩ කරේ නැහැ. වැඩ කරන්නේ නැතුව පඩියක් ගත්ත කෙනෙක් තමයි මේ ප්‍රවෘත්ති ලියන ජනිත සෙනවිරත්න. ඒ විතරක් නෙමෙයි මේකේ නියෝජ්‍ය කර්තෘ හැටියට කටයුතු කරනවා. මනෝජ් අබීදිර කියන කවුද? ඔබ දන්නවා ටෙලිකොම් ආයතනයේ විවිධ ගනුදෙනු පිටුපස මනෝජ් අබීදිර කටයුතු කරලා තිබෙනවා. මේ දිවෙන පුවත්පතේ අවලාද මඩ වර්ගයේව නෙමෙයි. අපි හැමදාමත් මේ රටට ඔබ හරහා ඉදිරිපත් කරේ චිතාම සත්‍ය නිවැරදි තොරතුරු. අපි අභියෝග කරන මේ වෙල්ගමගේ මේ තොරතුරු අනුර සොලොමන්ස්ගේ ජනිත සෙනවිරත්නගේ මේ තොරතුරු වැරදි නම් අපි අභියෝග කරන වැරදි කියලා ඔප්පු කරන්න. මේවා සත්‍ය තොරතුරු. ඒ නිසා මේ මඩ අවලාද නෙමෙයි. එහෙනම් මොකද්ද මේ සිද්ධ වෙලා තිබෙන්නේ? මේ සිදු වී තිබෙන දේ තමයි තමන්ගේ සියලු වරප්‍රසාද අයථා මුදල් උපයා ගැනීම අහිමිවීමේ කෝපය නිමල් වෙල්ගමට ඇති වෙන එක ජනිත සෙනවිරත්නට ඇති වෙන එක අනුර සොලොමන්ස්ට ඇති වෙන එක පුදුමයක් නෙවෙයි. අන්න ඒ හේතුව තමයි පදනම් වෙලා තිබෙන්නේ මේ ප්‍රවෘත්තියත් මේ පුවත්පත ඇතුලේ තිබෙන විශේෂාංග ලිපියත් සකස් කරන්න. ඔබ දන්න ඕනෑම පුවත්පත මේ විශේෂාංග ලිපිය බලන්න. නිශ්චිත වශයෙන් ඒ ලිපියේ ලියපු කෙනාගේ නමක් කියන්නේ නැහැ. නිශ්චිත තැනක ඒ ලිපිය ලියන්නේ කා ගැනද කියලා කියන්නේ නැහැ. ව්‍යංග ගණනාවක් දෙනවා ඒ ලිපිය කියලා ලියන්නේ මෙයා ගැන කියලා. හැබැයි නම ලියන්නේ ලියපු කෙනාගේ නම ලියන්නේ නැහැ. ඔබ හිතනවාද ජාතික පුවත්පතක එවැනි වර්ගයේ විශේෂාංග ලිපියක් පිටුවක් දීලා පළ කරයි කියලා. ඒ නිසා මේ දියුණු පුවත්පත අද රාජපක්ෂ කල්ලිය මඩ ෆැක්ටරිය බවට පත් වෙලා තිබෙනවා. අපි මේ රටේ ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ මෙවැනි බොරු අසත්‍ය අවලාද තොරතුරු බලන්න දිවයින ගන්න උනත් විතරයි. මේ රටේ ජනතාව මිලදී ගත යුතු වන්නේ පුවත්පතක්. සත්‍ය දැනගන්න, නිවැරදි තොරතුරු දැනගන්න. මඩ අවලාද අසත්‍ය තොරතුරු දැනගන්න. පත්තරයක් මිලදී ගත යුතු නැහැ. ඒ නිසා මේ රටේ ජනතාව රාජපක්ෂ කල්ලියේ මඩ ෆැක්ටරිය බවට පත් වෙලා තිබෙන මේ දිවන පුවත්පතේ ප්‍රවෘත්ති පිළිබඳවත් එහි අනාගත පිළිබඳ තීරණයක් ගනීවි කියලා අපි විශ්වාස කරනවා. එම තීරණයක් ගත යුතුයි. ඒ විතරක් නෙවෙයි. මෙම මාධ්‍ය ප්‍රචාරණයේ වුවමනාව බවට පත් වී තිබෙන්නේ. පසුගිය කාලේ පුරාවටම පැවති පාලන බිඳවට්ටන්න ඊට එරෙහිවත් විශාල ක්‍රියාදායක ජනතා විමුක්ති පෙරමුණ නිරත වී සිටිනවා. ඒ නිසා ජනතා විමුක්ති පෙරමුණ ඉලක්ක කොට ප්‍රහාරයක් දියත් කිරීම සඳහා රාජපක්ෂ කල්ලිය තීරණය කරලා තිබෙනවා. ඒ අනුව විවිධ බුද්ධිමතුන්යයි කියා ගන්න කණ්ඩායම් මාධ්‍යවේදීන් මාධ්‍ය ආයතන කටයුතු කරමින් තිබෙනවා. මේ හරහා සිදුවෙන්නේ කුමක්ද? දිවයින පුවත්පතේ සැබවින්ම වැඩ කරමින් ඉන්න මාධ්‍යවේදීන්ටත් කරලා දැන් නින්දාවක් සහ අපහාසයක් මේක. මොකද අපි දන්නවා ඒ ඊටමත් හොඳ මාධ්‍යවේදීන් කටයුතු කරමින් තිබෙනවා. හැබැයි ඔවුන්ගේ අඬ යටපත් කරලා ඔවුන්ගේ අයිතීන් කප්පාදු කරලා දේශපාලන උවමනාව මත කණ්ඩායමක් මේක උඩින් පාත් කරලා ඒ උවමනාව මත තමයි මේක මෙහෙවමින් තිබෙන්නේ. ඒ නිසා අද ඒ පුවත්පත ඇතුලේ ඉන්න හොඳ නිවැරදි දේ වාර්තා කරන මාධ්‍ය මහතුරුන්ටත් අද පුවත්පත ඇතුලේ අරගලයක් තිබෙනවා. මේ අවලාදකරුවන්ගෙන් මේ මඩකරුවන්ගෙන්
මා දිවෙන පුවත්පත බේරා ගැනීම අරගලයක් ඔවුන්ටත් තිබෙනවා කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම අප කල්පනා කරනවා මේ අවලාද වලින් මඩ වලින් ජනතා විමුක්ති පෙරමුණ බියටපත් කරන්න හෝ බිඳවට්ටන්න පුළුවන් කියලා මාතෘ කල්පනා කරනවා නම් ඒක ජනතා විමුක්ති පෙරමුණ පිළිබඳව හොඳ කිරා මැනීම් බැලීමක් හෝ අදහසක් නොමැතිකම දුප්පත්කම කියලා තමයි අපි තේරුම් ගන්න. ඒක ඔවුන්ගේ දුප්පත්කම. අප මේ ප්‍රශ්නේ පිළිබඳව නීතිමය ක්‍රියාමාර්ග ගැනීම වෙනුවෙන් අපි නීති කණ්ඩායමක සාකච්ඡා කරගෙන තිබෙනවා. ඒතර මේක තිබෙන්නේ අපහාස නඩුවක් තමයි පැවරීම ඉඩක අවස්ථා තිබෙන්නේ. අපි දන්න මේ රටේ අපහාස නඩු කොච්චර කාලයක් ඇදෙනවද කියලා අධිකරණය. අවුරුදු 10කට වඩා වැඩි කාලයක් ඇදවින් තමයි බොහෝ තීන්දුව తీරන එමින් තිබෙන්නේ. ඒ නිසා වඩාත් වැඩියෙන් අපි මේ සංවාදය, මේ නඩුව, මේ සාකච්ඡාව අපි මේ රටේ ජනතාව ගාවට ගෙනියනවා. අපට ලැබෙන සෑම අවස්ථාවක්ම ඒක රැස්වීමක් වෙන්න පුළුවන්, ගෙන්ගෙට යාමක් වෙන්න පුළුවන්, කුඩා ජනහමුවක් වෙන්න පුළුවන්, මාධ්‍ය සාකච්ඡාවක් වෙන්න පුළුවන්, පාර්ලිමේන්තුව වෙන්න පුළුවන්. මේ හැම අවස්ථාවක්ම උපයෝග කරගන්නවා මේ අවලාද මඩ ෆැක්ටරිය බවට පත් වී තිබෙන දිවෙන පුවත්පතේ මේ අවලාද මඩ ජනතාවට ඉලිදරව් කිරීම වෙනුවෙන්. ඒ නිසා අපි හිතගන්නේ අපි මේ නඩුව බේරගන්න උත්සාහ කරන්නේ වැඩියෙන් බරක් තබල මේ රටේ ජනතාවත් එක්ක. ජනතාවට අපි මේ පණිවිඩය ගෙනියනවා. මෙම අවලාද ගහන්න පුළුවන්. මෙම අවලාද ගහන පුවත්පතක් ඔබ මිලදී ගත යුතුද? අවලාද අහන්න ඔබ පත්තරයක් ගන්න ඕනද? ඔබ මුදල් වියදම් කරන්න ඕනද අවලාද බලන්න? කියන පණිවිඩය සාකච්ඡාව අපි මේ රටේ ජනතාව වෙත ගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි මේ දේශපාලනය තෝරාගෙන තිබෙන්නේ මැරෙන්න බලාගෙන. මරණය වත් තෝරා ගන්න කිසිදු පැකිලීමකින් තොරව මේ දේශපාලන තෝරාගෙන තියෙන මිනිස්සු. අපි බොහෝ අය අද ටිලි සහෝදරයා හැරුණකොට ටිලි සහෝදරයා සම්බන්ධ වෙනව කවන්න ටිකක් ඈතව කවන්න. අපි ලාල් සහෝදරයා, මම විජිත් සහෝදරයා අපි මේ දේශපාලන ව්‍යාපාරයට සම්බන්ධ වෙනකොට අපි ඇස් ඉදිරිපිට මිනිස්සු මිය යමින් තිබෙනවා. අපි ඇස් ඉදිරිපිට මිනිස්සු ඝාතනය කරමින් තිබෙනවා. අපි ඇස් ඉදිරිපිට පැවති පාලන මිනිසුන් ඝාතනය කරමින් තිබෙන තත්ත්වයක් ඇතුලේ තමයි අපි මේ දේශපාලන ව්‍යාපාරයට බැඳෙන්නේ. අපි මරණය දැක මරණය අභිමුව මේ දේශපාලන ව්‍යාපාරයට සම්බන්ධ වෙච්ච මිනිස්සු. ඒ නිසා මෙවැනි කුඩා අවලාද වලින්, කුඩා ගැරහිලි වලින්, කුඩා කිනිත්තිලි වලින් අපේ දේශපාලන ගමන් මඟ අවුරන්න හෝ කඩා කප්පල් කරන්න හෝ කවුරු හරි කල්පනා කරනවා නම් ඒක ඔවුන්ගේ සිහිනයක් පමණයි. ඒ නිසා අපි ඒ බලාපොරොත්තුෙන් ඉන්න මහින්දගේ මඩ ෆැක්ටරියේ වුණු දිවින පුවත්පතටත්, එහි අයිතිකරුවටත්, ඒ කර්තෘවරයාට, විශේෂාංග ලිපි ලියන මනෝ ජබේදීරට, ජනිත සෙනවිරත්නලා වෙති. ඒ කල්ලියට අපි කියන්නේ ජනතා විමුක්ති පෙරමුණේ කුඩා අවලාද වලින් බියවැද්ද වලින් බයටපත් කරන්න හෝ අකර්මණ්‍ය කරන්න පුළුවන් දේශපාලන ව්‍යාපාරයක් නොවන බව අපි මේකට එරෙහිව අපි මුහුණ දෙන්න සූදානම්. අපි මේ මාධ්‍ය සාකච්ඡාවක ඇඳුම් ලැබුවේ දිවෙන පුවත්පත නිවැරදි කරන්න හෝ දිවෙන පුවත්පතේ පළ කර ගැනීම හෝ අරමුණෙන් නෙවෙයි. ඒකේ මහත්තු ගන්න තියෙනවා. අපි මේ මාධ්‍ය සාකච්ඡාවක ඇඳුම් ලැබුවේ මේ ඇතිවීමින් තිබෙන තත්ත්වයන් පිළිබඳව ඔබ හරහා මේ රටේ ජනතාව දැනුවත් කරන්න. අපි මේ ප්‍රශ්නය ගෙන යන්නේ මේ රටේ ජනතාව ඉදිරියට, මිනිසුන් ඉදිරියට. ඔවුන් එක්ක අපි මේ සංවාදය පටන් ගන්නවා. ඒ නිසා මේ අවලාද වලින්, මඩ වලින් පිරිච්චි පැවති පාලනයේ කළු මුදල් වලින් යැපුණු, ඒ කළු මුදල් වලින් ව්‍යාපාර කරපු, කළු මුදල් වරප්‍රසාද බවට පත් කරගත්තු ඒ කණ්ඩායමට මේ දිවුණු පුවත්පත පත් කරලා තිබෙන මේ විනාශකාරී තත්ත්වයට එරෙහිව ජනතාව දැනුවත් කිරීමේ ක්‍රියාමාර්ග වලට අවතීර්ණ වෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒකේ පළමු පියවර හැටියට තමයි අප මේ මාධ්‍ය සාකච්ඡාවක් ඇදලා තිබුණේ. තවත් මේ පිළිබඳව කරුණු අපි ටිලි සහෝදරයා සානික් සහෝදරු ඉදිරිපත් කරනවා. මේ දිවයිනේ පළ කරලා තියෙන ඉරිදා දිවයිනේ පළ කරලා තියෙන මේ ප්‍රවෘත්ති පිළිබඳව පක්ෂය ලෙස අපි පැත්තෙන් කරුණු කියන කලින් ඉල්ලීමක් තියෙන ඔබට කරන්න මෙන්න මෙහෙම. අපිට අවබෝධයක් තියෙනවා සාමාන්‍යයෙන් ওই මාධ්‍ය ආයතන ඇතුලේ කිසියම් සදාචාරයක් අනුගමනය කරමින් යනවා මේ මාධ්‍ය ආයතන පිළිබඳව කතා බහ නොකරන. එක් මාධ්‍යයක් පිළිබඳ තවත් මාධ්‍ය ආයතනයක විවේචනාත්මක කතා නොකරන එකක් තියෙනවා කියලා අපි දන්නවා. හැබැයි අපි දකින්නේ මේ මාධ්‍ය සදාචාරය රකින්න බැරි තැනකට දිවෙන පත්‍රයේ අද ගෙනත් තියෙනවා. ඒ නිසා මාධ්‍යවේදීන්ට තමන්ගේ මාධ්‍ය ආයතන සම්බන්ධ ජනතාවගේ ගෞරවය රැක ගන්න ඕන නම් මොකද මේක වගකීමක් සහිත මාධ්‍ය ආයතනයකට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේ වගේ ප්‍රවෘත්තියක් පළ කරනකොට
මම හිතන්නේ කිසි ඕනම ආත්‍යාතනක වාක්‍යයක් තියෙනවා මේ ප්‍රවෘත්තියෙන් පළ කරන ජනතා විමුක්ති පෙරමුණ ගැන නිසා අපි පක්ෂ නායක කරුණ සහෝදරයා ගැන මේක මම සඳහන් කරලා තියෙන ලාල්කන් සහෝදරයා සඳහන් කරලා තියෙන නිසා අපිනුත් අහන්න වගකීමක් තියෙනවා මේ මෙහෙම ප්‍රවෘත්තියක් තියෙනවා මේක හරිද නැද්ද ඒ වගකීම ඉටු කරලා නැහැ දෙක අපි පක්ෂ නායක කරුණ සහෝදරයා කිව්වා වගේ මේ ඇතුලේ තියෙන විශේෂාංග ලිපිය අර කුණුහරුප ලිපිය එතකොට එහෙම එකක් පළ කරනවා නම් වගකීමකින් එන ඒගොල්ලෝ වගකීමකින් පළ කරන්න ඕනකම තියෙනවා අයිතිකාරයක් නැතුව නමක්ගමක් නැතුව අර සාමාන්‍යයෙන් ඔය පත්‍ර ලෑලි ඇස්සේ දාලා හොරෙන් හංගල විකුණන පත්‍ර ගන්නට මේ පත්‍රේ වැටෙන මට්ටමට තමයි මේක ලියලා තියෙන්නේ. ඒ නිසා අපි ඉස්සෙල්ලාම අපේ රටේ ජනතාවට කියන්න ඕනකම තියෙන ඔබ හරහා අපි කියන මේක වාර්තා කරන්න කියලා මේ දෙවෙනි පුවත්පතේ මුල පිටුවේ පළ කරලා තියෙන ප්‍රවෘත්තිය මුළුමනින්ම අසත්‍ය වැරදි සම්පූර්ණයෙන්ම අල්ලේ පැලවෙන බොරුවක් පචයක්. මේක දැන් පචපත්‍රයක් බඩපත් වෙලා තියෙනවා. ඒ වගේම මේ ඇතුලේ තියෙන ලිපිය විශේෂාංග ලිපිය නමක් ගමක් නැතුව ජනතා විමුක්ති නායකත්වයේ අරමුණු ඉලක්ක කරගෙන විශේෂම ගත්තොත් අනුර සමය සදර අරමුණු කරන් ලියලා තියෙන ලිපිය අපි දකින්නේ වගකීමක් නැති අනිත්‍යත් තමන් වගේ හිතන මිනිස්සු ලියපු මඩ හැල්ලක්. ඒ නිසා මේ දෙකම අපි දැඩි පිළිකුලෙන් යුතුව ප්‍රතික්ෂේප කරනවා. අපි අභියෝග කරලා කියනවා මොකද සමහර තුල හැඟීමක් තියෙනවා මෙන්න මෙහෙම එකක් කියන්න ඕනේ. හැඟීමක් තියෙනවා ඔය කිව්වට කියන්න බෑනේ මොනවද තියෙන්නේ දන්නේ නැහැ. ඒ නිසා පස්සේ අපිට බලන්න පුළුවන් කියලා. අපි කියන්නේත් ඒක තමයි. අපි වගේම කියනවා දිවෙන පත්‍රයට මේ ලිපිය මේ ප්‍රධාන ප්‍රවෘත්ති සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම තමන්ගේ පත්‍රයට තිබිච්ච විශ්වාසය නැති කර ගැනීම සඳහා කනගාටු වෙන සිද්ධ වෙනවා. මොකද මේක කවදාකවත් අපේ රටේ ඉතිහාසයේ සත්‍ය වෙන්නේ නැහැ. මේක අපි උඩ අවධානය කළා කියනවා. මේ ප්‍රවෘත්ති කවදාකවත් සත්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මේ විශේෂාංග ලිපියේ තියෙන කරුණු එකක්වත් ඇත්ත නෙවෙයි. ඒවා ඔක්කොම නිර්මාණය කරන ලද අසත්‍ය බොරු දේවල්. දැන් ප්‍රශ්නේ තියෙන්නේ අපිට දැන් මේ දිවෙන පත්‍රයට සම්බන්ධ මේ කුඩා කල්ලියක් අයිතිකරුවා ප්‍රධාන කර්තෘවරයා විශේෂාංග ලිපි ලියන කෙනා නම ඇතුළු ලියන කෙනා නම නැතුළු ලියන කෙනා සහ යා පිටිපස්සේ සිට මෙහෙවන අපි කවුරුත් දන්න කුණු කන්දක් වෙච්ච මහින්ද රාජපක්ෂගේ ඇඟේ ඉල්ලලා ඉන්න හාදයා මේ කට්ටිය ඔක්කොටම අරමුණක් තියෙනවා. ඒක අපට තේරෙනවා. ප්‍රශ්න වලින් ඔබ කවුරුත් දන්නවා මහින්ද රාජපක්ෂ පාලනය අපේ රටේ එක්තරා අමුතු පන්නේ පෞල් පාලනයක් හදලා තිබ්බා. මහා දැවැන්ත බලහත්කාරයක් අපේ රට තුල තිබ්බා. ඒ පාලන තුල එක්තරා කල්ලියක් සුරසැපවෙන්ද බලය පාවිච්චි කරා රාජ්‍ය මුදල් සම්පත් පාවිච්චි කරලා ඉතා හොඳින් ජීවත් වුණා. එතකොට මහින්ද රාජපක්ෂ පාලනයේ බිඳවැටීමෙන් පස්සේ එක පැත්තෙන් ගත්තොත් එයාගේ වරප්‍රසාද අර සැප ජීවිත ඔක්කොම නැති වෙලා ගියා. ඕන් සතුට පිට බලය නැති වෙලා ගියා. ඕන් නිකන් කුණු කානුවට වැටුණා. ඊළඟට අනිත් පැත්තෙන් ගත්තාම ඕන් රාජපක්ෂ පාලනය තුල කරපු වැරදි වලට හොරකම් වලට මහජන මුදල් ගසා කෑම වලට එරෙහිව දැන් පරීක්ෂණ ආරම්භලා දෙනවා නඩු පැවරෙමින් යනවා. එතකොට මේ නිසා ඕන් එක පැත්තෙන් ගත්තොත් එimhe වේදනාවට පත් වෙලා ඉන්නවා අපිට තේරෙනවා. එක පැත්තෙන් ගත්තොත් එimhe කෝපයට පත් වෙලා ඉන්නවා. ඒ නිසා මේ කෝපය පළ කරනවා ජනතා විමුක්ති පෙරමුණ සහ විපක්ෂ නායක අනුර සනායක සහෝදරයා වෙතට. ඇයි මම දැන් මේ රටේ කවුරුත් දන්නව කවුරු මොනවා කිව්වත් මහින්ද රාජපක්ෂ පාලනයේ පෙරලා දැමීමේදී ජනතා විමුක්ති පෙරමුණත් එහි නායක අනුර සනායක සහෝදරයාත් ඊටකරු කාර්යභාරය අතිශය විශාලයි. මහින්ද රාජපක්ෂලගේ නම කියන්න බය ඉන්න කාලෙක අනුර සහෝදරයා තමයි පාර්ලිමේන්තුවේදී නංගන් සහිතව රාජපක්ෂලගේ වංචා දූෂණ හෙළිදරව් කරේ. රාජපක්ෂ ජනාධිපතිවරයාගේ ගෝඨාභය රාජපක්ෂගේ පුතුන්ගේ ඥාතීන්ගේ බැසිල් රාජපක්ෂලාගේ ඔවුන්ගේ නෝනලාගේ සියලු වංචා දූෂණ බය නැතුව ඉදිරිපත් කරේ අනුසනායක සහෝදරයා ජනතා විමුක්ති පෙරමුණ. ඒ නිසා උන් දන්නවා ඔවුන් මේ රට ඇතුලේ සිංහාසනෙන් බැස්සීමේ කාර්යයේදී දැවැන්තම කාර්යභාරය කරේ අනුසනායක සහෝදරයා කියලා. රාජපක්ෂ පාලනය ඇතුලේ මස්කටු ලෙවකක හැදිච්ච අයට රාජපක්ෂ පාලනයේ පෙරුණාට පස්සේ අපි දන්න වෛරය කෝපය ඇති වෙන කායයක්ද කියලා. ඒ නිසා ජනතා විමුක්ති පෙරමුණත් එක්ක කෝප වෙන එක අනුර සනායක සහෝදරයත් එක්ක කෝපේ හදාගන්න එක ඒගොල්ලෝගේ පැත්තෙන් ගත්තොත් එimhe ඒගොල්ලන්ට එහෙම තමයි කරන්න සිද්ධ වෙන්නේ. ඒක අනුව තමයි ඒගොල්ලෝ මේ වැඩේ පටන් අරගෙන තියෙන්නේ. ඒ නිසා මේ තමන් විසින් භුක්ති විඳ වරප්‍රසාද නැති වී යාම, තමන් තිබෙච්ච සැප සම්පත් නැති වී යාම, හොරකම් වලට තමන් කරපු හොරකම් වලට පරීක්ෂණ තමන් පස්සේ හඹාගෙන ඒම නිසා වියරුවටපත් වෙච්ච කණ්ඩායමක් තමයි මේ වැඩේ කරමින් ඉන්නේ.
මේක තනි සිද්ධියක් නෙවෙයි. මේක මේ තනි සිද්ධියක්. මේක මේ හදිස්සියේ කතරුවට බලන්න බැරි වෙලා ආපු වැරදි ප්‍රවෘත්තියක් හරි නැත්තම් නිකන් අහම්බෙන් වෙච්ච දෙයක් නෙවෙයි. අපි කවුරුත් දන්නවා පහුගිය දවස්වල මේ මාස ගාණක් තිස්සේ ජනතා විමුක්ති පෙරමුණ විරුද්ධවත් විශේෂයෙන්ම අනුරාධ සනක සොදරට විරුද්ධවත් ඔය එක එක පැති වලින් විවිධ විදිහේ බොරු ප්‍රවෘත්ති හදමින් ගියා. සමාජ මේ වෙබ් අඩවි ජාලා අතර නොඑක් හදමින් ගිහිල්ලා තමයි අවසානයේ මේ ජාතිකය කියාගත්තු පත්‍රයකටත් මේක අරගෙන එන්නේ. එනිසා මේක මේ බොහොම සැලසුම් සහගතව කියන එක. මේකේ අරමුණ මොකක්ද? එක තමයි මම කලින් කිව්වා වගේ රාජපක්ෂවරුන්ගේ පරාජය සමග ඔවුන්ගෙන් යැපිච්ච අයගේ වරප්‍රසාද සැප තනතුරු සියල්ල අහිමිවෙන් ඇති වෙච්ච කෝපය සහ වේදනාව. දෙක දැන් ඔවුන් දේශපාලන වශයෙන් අනාථ වෙච්ච පිරිසක්. අනාථලා ඉන්නේ. මම දැන් පෞද්ගලික මැදිනේ තියාගන්න කියලා දෙපැත්තට ඇදලා කඹ ඇදලා අන්තිමට මැදිනෙත් පෙරදලා ඉන්නේ. ඒ විතරක් නෙවෙයි ඔවුන්ගේ වංචා දූෂණ සම්බන්ධ කරන පරීක්ෂණ වහගන්න උත්සාහ කරද්දී ආණ්ඩුවත් එක්ක සම්බන්ධ වෙලා ඒවා යට කරන්න උත්සාහ කරද්දී අගමැතිවරයා සමග ඩීල් දාලා මේවා යට කරන්න උත්සාහ කරද්දී ඊට එරෙහිව මේ වංචා දූෂණ පිළිබඳව හඬ නගමින් මේ වංචා දූෂණ පිළිබඳ පරීක්ෂණ කඩනම් කිරීමට මැදිහත් වෙමින් ඉන්න ජනතා විමුක්ති පෙරමුණ. ඒකෙදිත් විශාල කාර්යභාරයට උගන්නේ අපේ පක්ෂ නායක අනුරාධ සනායක සහෝදරයා. ඒ නිසා උන්ට ඒ සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඔවුන්ගේ මේ කරපු වංචා දූෂණ සම්බන්ධ පරීක්ෂණ උසාවියට ගෙනලා උසාවියේ නඩුවකුත් එහෙම මේ ඔක්කොම ඉන්නු නිරේ. ඒ නිසා උන්ට ඒ බය තියෙනවා. ඒක වළක්ව ගන්න උන්ට ඕන කමකුත් තියෙනවා. අනිත් පැත්තෙන් ගත්තම අපි කවුරුත් දන්නවා දේශපාලන අභියෝගයක් උන්ට තියෙනවා. මොකද්ද? දැන් වර්තමාන ආණ්ඩුව ජනතාව අතර පිරියෙන්න පටන් ගන්න තියෙනවා. වේගෙන් ඉවත් වෙන්න පටන් ගන්න තියෙනවා මිනිස්සු මේ ආණ්ඩුව ඇත්තරලා. ආණ්ඩුව මිනිස්සු මත බරපතල තියෙනවා. එවැනි වෙලාවක අපේ රටේ දේශපාලන ඉඩක් ලැබිලා තියෙනවා විපක්ෂ බලවේගයන්ට. ජනතා විමුක්ති පෙරමුණට. මහින්ද රාජපක්ෂ කල්ලි කල්පනා කරනවා ඔවුන්ට නැවත බලයට ඒම සඳහා තියෙන එකම බාධකය මොකද්ද? ජනතා විමුක්ති පෙරමුණ විපක්ෂය තුල ඉඳන් කටයුතු කිරීම. එhmenan ජනතා විමුක්ති පෙරමුණ විපක්ෂය තුල සිට ජනතාවත් සමග කරන කටයුතු බාධා කරලා කටයුතු වලින් අපේ අවධානය වෙන් කරලා අපිව දාන්න ඕන වෙන සටනකට. ඒ නිසා තමයි උන්නේ අවල අද ගහන්නේ. ඒතර උන් හිතන් ඉන්නවා මෙවැනි අවල අද ගෙවුවට පස්සේ අපේ පක්ෂයේ ඇතුලේ කලබල වෙලා සමාජික කලබල වෙලා අපි අපේ වැඩ කර සියල්ල නවත්තලා ජනතාව සමග කරන වැඩ නවත්තලා මේවට උත්තර දෙන්න පටන් ගන්නීවි කියලා. අපි අද අත්‍යවශ්‍ය නිසා මේකට උත්තර දෙනවා. ඒ විතරක් නෙවෙයි මේ සම්බන්ධ කරන ක්‍රියාමාර්ග ඔක්කොම ගන්නවා. හැබැයි අපි අවධාරණ කරලා කියන මේ මහතුරුන්ට අපි මේකට උත්තර දීලා මේවට උත්තර දෙන්න වෙනුවට මේ දුෂ්ට දේශපාලනේ අපේ සමාජයෙන් අතුගා දැමීම සඳහා වෙච්ච අපේ අරගලය වඩා වැඩි ජවයකින් වඩා වැඩි වේගෙන් කරන් යනවා. රාජපක්ෂ මහත්තයා වටේන කල්ලේ හිතන් ඉන්නවා නම් නැවත බලය සම්බන්ධ යන්තම් හරි අපි කියනවා බොහොම කනගාටුයි රාජපක්ෂවරුන්ටයි වටේන ඇයට නැවත මෙරට බලයට එන්න අපි කිසිම හේතුවක් නිසා ඉඩ තියන්නේ නැහැ. ඒක සාහිත කළා කියනවා. නිසා කවුරුවක්වත් ඒ හීනට යන්න ඕන කමක් නැහැ. ඒක නිසා මේ ප්‍රවෘත්ති වලින් උත්සාහ කරමින් ඉන්නේ ජනතා විමුක්ති පෙරමුණේ සමාජිකයෝ කලබල කරවන්න නම් ජනතා විමුක්ති පෙරමුණ තුල අවුල් හදවන්න නම් ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන කටයුතු දුර්වල කරවන්න නම් අපි කියන්නේ ඒක ඊටාම වැරදි අදහසක්. ඒක අපිව ඒවට නම ගන්න පුළුවන් අය නෙවෙයි. ඒ වගේම අනිත් කාරණා කියන්න කම තියෙනවා. ඒගොල්ලෝ හිතන් ඇති ජනතා විමුක්ති තුන අනිත් පක්ෂ වගේ කියලා. මොකද අනිත් පක්ෂ වල අපි දන්නවා ස්වභාවයක් තියෙනවා. ඔය එක්කෙනෙකුට එක්කෙනෙක් අල්ල ගහනකොට ඒ පක්ෂවල මේ නන්දි කට්ටිය පොඩ්ඩක් ඒවට උදව්ත් කරනවා. මොකද මේ පක්ෂවල නායකයෙක් වෙන්න විවිධ විදිහේ එකිනෙක අතර තියෙනවානේ තරංග. අපි මේ පක්ෂයක් නෙවෙයි. අපි සහෝදරත්වයෙන් බැඳිච්ච පක්ෂයක්. අපි එකට වැඩ කරන පක්ෂයක්. අපි සාමූහික වැඩ කරන පක්ෂයක්. අමර සහෝදරයා කිව්වා වගේ අපි කරන කාර්ය කරගෙන යෑමේදී අපි ඉස්සරහා මුණ ගැහෙන්නේ මරණය නම් අත්තල් බඳගෙන මැරෙන ලෑස්ති පක්ෂයක්. ඒ නිසා මේ ප්‍රශ්නවලදී කාවක්වත් හුදකලා කරලා ගහන්න බෑ. ඒ නිසා අපි මේක සලකන්නේ මේ අමර සහෝදරයාට වෙච්ච දෙයක් හැටියට නෙමෙයි. මේක අපි සලකන්නේ සමස්ත පක්ෂයට එල්ල කරපු ප්‍රහාරයක් හැටියට. ඒ නිසා නිමල් වෙල්ගම මහත්තයලා හරි මේක ලියපු හාදවල හිතන් ඉන්නවා නම් මේක මේ අමරට තමයි ගැහුවේ අවුලක් නැහැ කියලා නෑ. මේක අපි සලකන්නේ සමස්ත ජනතා විමුක්ති පෙරමුණට එල්ල කරපු ප්‍රහාරයක් මේක. ඒ නිසා මේකට හේව ජනතා විමුක්ති පෙරමුණ දෙවන්ත පක්ෂයක් ලෙස සමස්ත ජනතා විමුක්ති පෙරමුණම නැගී සිටිනවා. ඒ නිසා මෙවැනි මාධ්‍ය භාවිතාවන් නැවත අපේ රටේ සිදු නොකිරීම සඳහා දිවින පත්‍රයේ අයිතිකාරව පාඩමක් ඉගෙන ගත යුතුයි කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා අපි සමස්ත පක්ෂයක් ලෙස මේකට මුහුණ දෙන්න ලෑස්ති. මේක අනුර සහෝදරගේ පුද්ගලික ප්‍රශ්නයක් අපි කිසිසේත්ම අර්ථකථනය කරන්නේ නැහැ. මේක පක්ෂ ප්‍රශ්නයක්, අපේ ප්‍රශ්නයක්. අනුර සහෝදරයට කිසියම් කෙනෙක් අවලාදයක් මඩක් ගැහුවොත් ඒක අපි කාටවත්
කරපු ප්‍රහාරයට අපි සලකනවා. අපි කාටවත් දැනනවා. ඒ නිසා අපි මේකෙදී මුළු පක්ෂයක් දැස එකට නැගිටලා එකට පෙනී ඉඳලා එකට ඉඳලා මේ දුෂ්ට කල්ලිය දරන උත්සාහය පරාජයටපත් කරනවා. මොකද මේ පත්‍රය විතරක් නෙවෙයි මේ පත්‍රය පිටිපස්සේ ක්‍රියාවලියක් තියෙන කියලා අපි හොඳටම දන්නවා. ඒ නිසා මේක පරද්දන්න අපිට පුළුවන්. මේක අනිවාර්යෙන් අපි පරද්දනවා. පරද්දන විතරක් නෙවෙයි අපි මේ රට වෙනුවෙන් කරන අපේ කාර්යභාරය වඩා වැඩි ජවයකින් ඉටු කරන්න ලෑස්ති. අපි අපේ රටේ ජනතා විමුක්ති පෙරමුණට ආදරය කරන ජනතා විමුක්ති පෙරමුණ පිළිබඳව ප්‍රසාදයෙන් ඉන්න අපේ රටේ සියලු පුරවැසියන්ගෙන් ලෝකයේ ඉන්න සියලු පුරවැසියන්ගෙන් ඒ වගේම අපේ පක්ෂයේ ඉන්න හිතවතුන්ගේ සමාජිකයන් ඉල්ලා සිටිනවා මෙවැනි බොරු ප්‍රවෘත්ති වලට රැවටෙන්න එපා. මේ ප්‍රවෘත්තිය සහ මේ වාර්තාව 100%ක්ම අසත්‍ය ගොතපු සම්පූර්ණයෙන්ම අතේ රෝලක්. ඒ නිසා මේ පත්‍රය මේක නිසා මේ කැලෑ පත්‍රයක් බවට පත් වෙලා තියෙන නිසා මේ කැලෑ පත්‍ර මට්ටමට පත් වෙච්ච දිවෙන පත්‍රයක් ලියපු මේ ප්‍රවෘත්ති පිළිබඳව කිසිවෙකු විශ්වාස කරන්න එපා. ජනතා විමුක්ති පෙරමුණ මේ සියල්ල පරාජයටපත් කරමින් Tamante පැවරිච්ච කාර්යභාරය ඉටු කිරීමට ඉතාම ධෛර්යයෙන් ඉස්සරහට යනවා. ඇත්තටම මේව පිටිපස්සේ ඉන්න මහත්වරු කුණු කඳු අපි දන්නවා. මේ දුගන හමන මලමිනිය තත්ත්වයට පත් වෙච්ච කට්ටිය. ඒගොල්ලෝගේ කුණු ගැන කතා කරන ගත්තොත් එහෙම ආයි පරිසර දූෂණයම තමයි සිද්ධ වෙන්නේ. අපිට එහෙම සටනක් ඒගොල්ලොත් එක්ක නැහැ. මොකද එහෙම වැඩක් නැහැ. ඒව කියලා වැඩක් නැහැ. මේ මාතුන්ට ඇත්ත දේවල් ගොඩක් තියෙනවා අපිට කියන්න. කියලා වැඩක් තියෙනවද වැඩක් නැහැ. අර සමාවෙන්න මේක කිව්වට කතාවක් තියෙනවනේ මේ ඌරන්ට අසුචි වලින් ගහන්න එපා කියලා. මොකද ඒක උන්ට ආහාරයක් නේ. ඒ නිසා මේගොල්ලන්ටත් ඔය ඒගොල්ලන්ගේ තියෙන ඔය දේවල් කියලා වැඩක් නැහැ. ඒ නිසා අපි ඒව කියන්නේ නැහැ. අපි දේශපාලනයෙන් මේකට බහින්නේ. නිසා අපි දේශපාලන වශයෙන් අපි සාහිත්‍ය කරලා කියනවා මේ ලිපිය ලිවීමේ අරමුණක් පරද්දනවා. මේ ලිපිය ලියපු පත්‍රයට මේ පත්‍රෙත් පරද්දනවා. අපි පක්ෂයක්. ඒගොල්ලෝ පත්‍රයක්. අපි දෙවන්ත සමාජික පක්ෂයක්. මේ රටේ වෙඩි උණ්ඩ වලින් නවත්තන්න බැරි පක්ෂයක් අපි. ටයර් සාය වලින් වෙඩි උණ්ඩ වලින් කපලා කොටලා මරලා නවත්තන්න බැරුණා අපි පක්ෂය. ඒ නිසා මේ වගේ ප්‍රවෘත්තිකින් නවත්තන්න පුළුවන් අපිව. ඒක හීනයක් විතරයි. මට ආයෙත් අවධාරණ කරන්න කැමති වෙන මේක කවුරු හරි හිතනවා නම් අපේ පක්ෂේ කාට හරි කෙනෙකුට අපේ නායක අමර සහෝදරයා වෙන්න පුළුවන් ලාල් සහෝදරයා වෙන්න පුළුවන් මේ සහෝදරයා වෙන්න පුළුවන් නැත්නම් අපේ බීමල් හරි හඳුන් හරි සහෝදරයා වෙන්න පුළුවන් කවුරු හරි කෙනෙකුට හුදකලා කරලා ගහලා මේක බේර ගන්න පුළුවන් කියලා ඒක වෙන ඕන පක්ෂයකට හරියන්න පුළුවන් ජනතා විමුක්ති පෙරමුණට හරියන්නේ නැහැ. මොකද අපි සාමූහික පක්ෂයක් අපි ඕන වෙලාවක පක්ෂේ ඕනම සහෝදරයෙක් වෙනුවෙන් පක්ෂේ 15ම සමාජිකයෙක් වෙනුවෙන් වුණත් මුළු පක්ෂයක් ලෙස නැගිටින්න මුණ දෙන්න ලෑස්ති පක්ෂයක් අපි. ඒ නිසා මේ ප්‍රශ්නේදී මොන හේතුවක් නිසාවත් මේක අමුණු සහෝදරගේ ප්‍රශ්නයක් ලෙස අපි සලකන්නේම නැහැ. මේක අපි සලකන්නේ මේක ජනතා විමුක්ති පෙරමුණට එල්ල වෙච්ච මඩ ප්‍රහාරයක් එකක්. ඒ නිසා ඒක පරද්දන්න අපි අනිවාර්යෙන් වැඩ කරනවා. සහතික කරලා කියන්නේ අපි මේක අපි අනිවාර්යෙන්ම ඉතා ඉක්මනින් පරාජයටපත් කරලා මෙවැනි ප්‍රවෘත්ති නැවත ලියන්න බැරි තැනකට සමාජය ගේන්න ඕන. ඒකට අපිට උදව් කරන්න. මේ පත්‍රයේ ප්‍රවෘත්තිය සදා කාලයටම බොරුවක් වෙනවා. හරිනම් මේ පත්‍රවල මහතුරු ඔක්කොම ඉල්ලාස් වෙන්න ඕන. මෙවැනි බොරුවක් ජනතාවට කියවක පිළිබඳව. ඒ නිසා මේ ප්‍රවෘත්ති බොරුවක් වෙනවා කියන එක නැවතත් අවධානය කරමින් මගේ පැහැදිලිකම අවසන් කර ගන්නවා. දේශපාලනය කුණු ගොඩට වැටිලයි කියලා කවුරුත් සාකච්ඡා කරනවා අපි පිළිගන්න කාරණයක්. මම හිතන්නේ රටේ තියෙන මාධ්‍යවල මේ ගැන ලොකු අරගලයක් කරනවා මේ කුණු වෙච්ච දේශපාලනයෙන් රට ගොඩ ගන්න. ඇත්තට මේම අරගල කරන මාධ්‍ය ගැනත් මාධ්‍ය වේදීන් ගැනත් අපිට ලොකු ගෞරවයක් තියෙනවා. මොකද ඒ අරගලේ අපිත් ඉන්න නිසා. අපි ජනතා විමුක්ති පෙරමුණ විදියට හැමදාමත් අපි තනියොත් සාමූහිකවත් ලොකු අරගලයක් කරනවා ලාංකීය දේශපාලනයේ සදාචාරවත් මට්ටමකට ගන්න. දැන් මාධ්‍ය ආයතනත් සමහර මාධ්‍ය ආයතනත් ඒ කුණු වෙච්ච දේශපාලනයටම කරගහන්න ගිහිල්ලා ඒවත් කුණු ගොඩවල් බවට පත් වෙලා තියෙනවා. ඒකට අද තියෙන හොඳම උදාහරණය තමයි මේ දිවෙන පත්තරේ. ඉරිදා දිවෙන පත්තරේ. කුණු වෙච්ච ලාංකීය කුණු වෙච්ච දේශපාලනේ හොදන්න ගිහිල්ලා කුණු වෙච්ච දේශපාලනේ නැවත බලයට ගේන්න කටයුතු කරන්න ගිහිල්ලා මෙවැනි මාධ්‍යත් අර කුණු වෙච්ච දේශපාලනේ ඒ කුණු කොටටම අද වැටිලා තියෙනවා. අර සියලු ආයතන විනාශ වෙලා යනවා කියලා කියනෝනේ දේශපාලනේ කුණු වෙලා ඔක්කොම වෙලා යනකොට. ඒ වගේම තමයි මේ පත්තරේ තවත් සමහර අය විවිධ අවස්ථාවලත් අනුර සහෝදරයාත් මාවත් විජිත් සහෝදරයාත් ටෙලින් සහෝදරයා සම්බන්ධ කරපු
බොරු පච ඇත්ති තරම් වපුරවලා දෙනවා. අනුර සහෝදරයව අපිම යෝජනා කරලා මේ පක්ෂේ නායකයා බවට පත් කරගන්නකොට ප්‍රවෘත්ති මැව්වා ලාල්කාන්ත ඒකට එරෙහිව මොනවදෝ කරනවා කියලා. තව කාලයක් වුණා ලාල්කාන්ත යන්න යනවායි කියලා මේ මහින්ද රාජපක්ෂගේ ඇමති මණ්ඩලයට. ඒව කවදාකවත් නිවැරදි කරේ නැහැ එළියපු කට්ටිය. ඊළඟට කිව්වා ලාල්කාන්ත යන්න යනවායි කිව්වා එක්සත් ජාතික පක්ෂයට. එහෙමත් කිව්වා. ආදි වශයෙන් ගොඩක් ජාති කියනවා. දැන් මේ කියන ප්‍රවෘත්තියේ කියනවා ඇතුලේ අරගලයක් තියෙනවා. ඇතුලේ සටනක් තියෙනවා. බෙදීමක් තියෙනවා. ආදි වශයෙන් කියලා තියෙන දේවල් අතිවිශාල ප්‍රමාණයක් තිබෙනවා. අපිට තේරෙනවා මේ කාරණේ ඇත්තටම මොකද අනුර කුමාර දිසානායක සහෝදරයාට මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුව වැටීමට අදාළ ක්‍රියාවලියේදී ලංකාවේ අංක 1 දේශපාලන නායකත්වය හිමි වෙලා තියෙනවා. ඔබට මතකයි පහුගිය පාර්ලිමේන්තුවේ විපක්ෂ නායකයා කියලා හැඳින්වුවේ අනුර සහෝදරයෝ. රනිල් වික්‍රමසිංහව නෙමෙයි. අනුර සහෝදරයෝ තමයි විපක්ෂ නායකයා කියලා මේ රටේ හැඳින්වුවේ. ඒ කියන්නේ අර දුර්දාන්ත පාලනයකට එරෙහිව එදා රටට නායකත්වය දුන්නේ. ඒතකොට ඒකට එරෙහිව සටන් කරන විපක්ෂය. එතකොට මේ විපක්ෂයට නායකත්වය දුන්නු අනුර සහෝදරයා කරපු කාර්යභාරය අපි දන්නවා අනුර සහෝදරයා කාර්යක්ෂමයි. ඇත්තම කියනවා අපිටත් වඩා කාර්යක්ෂමයි. වැඩකදී කාර්යක්ෂමයි දුවනවා පනිනවා මැදිහත් වෙනවා මේක දරා ගන්න බැරි වෙලා තියෙනවා. ඇත්ත කාරණේ. FCID එක මෙහාන්නේ අනුර සහෝදරයා කියලා කියන්නේ මේගොල්ලෝ ඒ හින්දා. අර්ලියාගහ මන්දිරේ කාමරයක් තියෙනවා කියලා කියන්නේ මේ හින්දා වෙන මොකුත් නෙමෙයි. අපි ගත්ත පක්ෂ තීරණ වලට අනුව අපි දුවනවා. අනුර සහෝදරයා මේවට කවදාකවත් තනියම දුවලානේ. අනුර සහෝදරයා දුවපු හැම තැනකටම අපි හතර දෙනායි කවුරු හරි බොහෝ වෙලාවට ගිහිල්ලා තියෙනවා. යම් කිසි දේශපාලන නායකයෙක් හම් වෙන්න ගියා නම් අපි තීරණය කරා නම් පක්ෂ විදියට රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක කතා කරන්න. එහෙම නැත්නම් වෙනත් මහත්තයෙක් එක්ක කතා කරන්න අපි හැමෝම මේවට ගිහිල්ලා තියෙනවා. තනියම කවුරුත් ගිහිල්ලා නැහැ. ඒ නිසා පහුගිය ක්‍රියාකාරීත්වයේදී මහින්ද රාජපක්ෂ වටන ක්‍රියාවලියට අපි කවුරුත් අනුර සහෝදරයාගේ නායකත්වය ඇතුව දැවැන්ත මැදිහත් වීමක් කළා. දැන් විපක්ෂ භූමිකාව මහින්ද රාජපක්ෂට ගන්න තියෙන බාධාව බවට පත් වෙලා තින්නේ ජනතා විමුක්ති පෙරමුණ සහ අනුර සහෝදරයා. අනුර සහෝදරයාගේ නායකත්වයයි ඒ ක්‍රියාකාරීත්වයි වේගවත්කමයි මේ සියල්ල විසින් රාජපක්ෂලා ඊළඟට බලාපොරොත්තු වෙන අරමුණු ඉෂ්ට කරගන්න බැරි වෙලා තියෙනවා. පළවෙනි වටේදී අවුරුදු 2කට කලින් ජනාධිපතිවරණය තියලා නැවතත් ජනාධිපතිකම දික් කරගන්න ඡන්දය තියාගත්තා. ඒක අසාර්ථක කරා. දෙවෙනි වටේදී ඊළඟට අගමැති හැටියට පාර්ලිමේන්තුවට එන්න උත්සාහ කරා. ඒකත් පරාජය කරා. දැන් තුන්වෙනි වටේදී ඉතුරු වෙලා තියෙන්නේ විපක්ෂ දේශපාලන භූමිකාවේ නායකත්වය තමන්ගේ අතට ගැනීම. මහින්ද රාජපක්ෂට වෙන උත්තරයක් දෙන්නේ නැහැ. ඒ උත්තරෙත් කරගන්න බැරි බව මේ ගෙවුණු ආසන්න කාලය තුල වඩාත් ඔප්පු වෙලා තියෙනවා. ඒක මැයි දිනේදීත් ඔප්පු වුණා. අනිකුත් කාරණාවලදීත් ඔප්පු වුණා. එතකොට ඒගොල්ලෝ කල්පනා කරනවා අනුර තමයි මේ. අනුර තමයි මේවට දුවන්නේ, මැදිහත් වෙන්නේ, ඔක්කොම කරන්නේ. ඒ නිසා මූට ගහන්න ඕන. කියලා එහෙම තීරණ අරගෙන තමයි මේ ක්‍රියාවලිය එළියට අවිලා දින්නේ නිකන් නෙමෙයි. ඉතින් ඒ නිසා අපිට මේක ඇත්තටම පරාද කරන්න ඕන. අපි පරාද කරනවා. අර ජනතාවත් එක්ක තමයි ඇත්තටම අපිට මේක බේරගන්න තියෙන්නේ. නමුත් ජනතාව අපේ සමාජිකයෝ මේවටයි උත්තර දෙන්නේ නැත්තේ කියලා අපෙන් පෙරලා අහනවා. අපිට ඒ නිසා තමයි සමහර වෙලාවට ඒකත් එක කාරණයක් මේ අද මේ උත්තර දීමට. දැන් අපිට මේක අත්හැරලා දාලා පැත්තකට දාලා නියඬව ඉන්න පුළුවන්. නමුත් අපේ සමාජිකයෝ අපේ හිතවත්තු අහනවා අපෙන් ඇයි එහෙනම් ඕගොල්ලෝ මේවට උත්තර දෙන්නේ නැත්තේ කියලා. ඇයි එක ගැන පැහැදිලි කරන්නේ නැත්තේ රටට කියලා. ඒ නිසා අපිට මේ මාධ්‍ය සාකච්ඡාවක් තියන්න වෙලා තියෙනවා. අපි රටටත් ඉදිරියේදී පැහැදිලි කරනවා. අපි ඉතාම පැහැදිලිව කියන්න ඕනේ මේ කුමන්ත්‍රණය අපේ ටිල්නි සහෝදරයා කිව්වා වගේ කවදාක්වත් සාර්ථක වෙන්නේ නැහැ. ඒක තමයි ඇත්ත කාරණේ. පහුගිය කාලෙත් හැදුවා උත්සාහ කරා බැරි වුණා. විවිධ අය බිලිබාල ගත්තා, ඇමතිකන් දීලා ගත්තා, තනතුරු දීලා ගත්තා. අපි පන්නපු ඔක්කොම ගත්තා. මේ පක්ෂෙන් පන්නපු තීරණ අරගෙන විනය හේතු මත, තවත් හේතු මත පන්නපු ඔක්කොම පහුගිය කාලේ මහින්ද රාජපක්ෂගේ ගුබ්බෑමට ගත්තා. ඒ ගුබ්බෑම වෙනුවෙන් වැඩ කරන ජාතිකයයි කියා ගනු ලබන මේ මඩපත්තරේ තාමත් තමන්ගේ ජොබ් එක නතර කරලා නැහැ. ඒක තමයි මේකෙන් මේ පේන්න තියෙන කාරණේ. තාමත් සීනමාවනවා මහින්ද රාජපක්ෂ ඇතුළු කල්ලියට අභියෝගය වෙලා තියෙන නායකයින්ට, පුජ්‍යලයින්ට, දේශපාලන පක්ෂවලට මඩ ගහන්න. ඉතින් ජාතික පුවත්පතක් ඇත්තටම මේම කැලෑපත්තරයක් බවට පත්වීම ගැන අපිට කනගාටුයි.
ඇත්තටම කනගාටුයි. දිවෙන පුවත්පත් පතේ එක්තරා අවදීන් තිබුණා ඇත්තටම රට වෙනුවෙන් සේවයක් කරපු හොඳ කර්තෘවරු යටතේ ක්‍රියාත්මක වෙච්ච අවදීන් තිබුණා. හොඳ නායකත්වයක් යටතේ. අද මේ වෙන දේශපාලනයකට කරගහන්න කියලා කුණු වෙච්ච දේශපාලනයකට කරගහන්න කියලා ඒගොල්ලෝ අද මුළුමනින්ම කුණු කූඩයකට වැටිච්ච මඩ කැලෑපත්තරයක් බවට සම්පූර්ණයෙන් පත් වෙලා තියෙනවා. අපි ජනතාවගෙන් ඉල්ලනවා මේ ප්‍රවෘත්තිය බොරුවක්, මේක පචයක්, මේක පච වැපරීමක්, පච පත්‍ර මිලදී ගන්න ඕනේ ජනතාව සල්ලි දීලා. ඇත්ත බලා ගන්නයි මිනිස්සු පත්‍ර කියවන්න ඕනේ. ඒ නිසා මේ පත්‍රේ මුළුමනින්ම ප්‍රතික්ෂේප කරන්න කියලා අපි මේ රටේ ජනතාවගෙන් ඉල්ලනවා. දූෂිත රාජපක්ෂ කල්ලිය නැවත බලය ලබා ගැනීම සඳහා විවිධ උපක්‍රම යොදනවා. එක පැත්තකින් නැවත ජාතිවාදී අවසන්. අනිත් පැත්තෙන් ඒ තමන්ගේ හොරකම් දූෂණ ආරක්ෂා කර ගනිමින් ඊට එරෙහිව නැගී සිටින අයට විරුද්ධව මෙවැනි මඩ අවලාද නගනවා. ඉතින් දූෂිත රාජපක්ෂ කල්ලියේ හවුල්කාර දිවයින පත්තරෙත් අද ඒ තත්ත්වයටපත් වෙලා තියෙනවා. මේ දිවයිනත් ඒ දූෂිත රාජපක්ෂ කල්ලියේ හවුල්කාර පාර්ශවයක්. ඒ නිසාම තමයි පහුගිය කාලේ පුරාවට ජාතිවාදයේ වපුරන්න පටන් ගත්තේ. නැති ප්‍රශ්න මවා පාමින් රට පුරාම නැවත ජාතිවාදී අවුස්සලා රාජපක්ෂ කල්ලියට බලය ලබා ගන්න පාර හදන්න උත්සාහ කරනවා. එය සාර්ථක වෙන්නේ නැති තත්වයක් යටතේ දැන් උත්සාහ කරනවා ඒ රාජපක්ෂ කල්ලියේ දූෂණයන්, වංචාවන්, ඒ මරකම් හෙළිදරව් කරපු දේශපාලන කණ්ඩායම් වලට එරෙහිව මෙවැනි මඩ අවලාද නගන්න. ඒක තමයි අද මේ පත්තරෙන් කරලා තියෙන්නේ. නමුත් මේ රටේ ජනතාව සත්‍ය තොරතුරු ලබා ගන්න, සත්‍ය දැනගන්න විවිධ මාධ්‍ය පාවිච්චි කරනවා. ඒ නිසා මේ වගේ පචපත්තර මඩපත්තර වලින් සාවද්‍ය කරුණු ඉදිරිපත් වුණාට මේ රටේ ජනතාව නිවැරදි තොරතුරු දැනගන්න දැන් ඕන තරම් අවස්ථා තියෙනවා. අපි ඉතා වගකීමෙන් කියනවා යම් උත්සාහයක් තිබුණා නම් මේ කල්ලියට මේ ප්‍රවෘත්ති නිර්මාණය කිරීම හරහා, මේ ලිපිය නිර්මාණය කිරීම හරහා ජනතා විමුක්ති පෙරමුණ නායකත්වයේ කෙරෙහි තිබිච්ච විශ්වාසය බිඳවට්ටන්, ජනතා විමුක්ති පෙරමුණේ නායකයන් අතර ප්‍රශ්න තියෙනවා කියලා සමාජිකත්වයට අපේ හිතවතුන්ට උවා දක්වන්න ඒ සම්පූර්ණම අසාර්ථක වෙනවා. මේ ප්‍රවෘත්තිය තුලින් ඇත්තටම සිද්ධ වෙන්නේ පක්ෂයක් විදියට අපි වඩාත් සමගි සම්පන්නව, වඩාත් සංවිධානාත්මකව මේ පක්ෂයට එරෙහිව නගන අවලාද වලට විවෘතව පිළිතුරු දෙන්න අපි මැදිහත් වෙනවා. අපි පක්ෂයක් විදියට වැඩි සංවිධාන බලයකින්, වැඩි සමගියකින්, සාමූහිකත්වයකින් යුක්තව මෙවැනි අවලාද මඩ නගන පච ප්‍රවෘත්ති වලට, මේ පත්‍ර වලට විරුද්ධව මේ රටේ ජනතාවත් එක්ක අනිවාර්යයෙන්ම ඉදිරියේදී කටයුතු කරනවා. ඒ විතරක් නෙමෙයි, මෙවැනි මාධ්‍ය ආයතනවල ඉන්න, මෙවැනි මාධ්‍ය ආයතනවල කටයුතු කරන එක එක වරප්‍රසාද වලට යට වෙච්ච මාධ්‍යවේදී ඔවුන්ගේ ඇත්ත තත්ත්වයත් අපි අනිවාර්යයෙන් හෙළිදරව් කරනවා. ඒ වගේම තමයි අපි අභියෝග කරනවා දිවින මේ නමක් ගමක් නැති විශේෂ ලියුම්කරුවෙක් විදිහට කොන්දපන් නැතුව මේ ලිපිය ලියපු මාධ්‍යකරුවට, මේ පත්තරේ ප්‍රධාන කර්තෘවරයාට පුළුවන් නම් මේ ලිපියේ තියෙන කරුණු සත්‍යයි කියලා ඔප්පු කරලා පෙන්නන්න. එක කරුණක් හරි සත්‍යයි කියලා ඔප්පු කරලා පෙන්නන්න කියලා අපි අභියෝග කරනවා. පට්ටපල් පොරු, කිසිදු සාක්ෂියක්, කිසිදු තොරතුරක් නැතුව අමුමම කිසිදු හිරිකිතයක් නැතුව මේ නිර්මාණයක් කරලා තියෙනවා. ඒ නිසා පුළුවන් නම් මේවා සත්‍යයි කියලා ඔප්පු කරන්න. එහෙම ඔප්පු කරලා පෙන්වන්න කියන අභියෝගය අපි වුන්ට කරනවා. ඒ වගේම අපි ඊට එරෙහිව ගන්න පුළුවන් සෑම නීත්‍යානුකූල ක්‍රියාමාර්ගයක්ම අපි ගන්නවා. ඒ නිසා මේ ප්‍රවෘත්ති නිර්මාණය කළ උත්සාහ කරේ පක්ෂය තුළ, පක්ෂ නායකත්වයේ කෙරෙහි, සමාජිකත්වයේ, එහෙම නැත්නම් අපේ පක්ෂයේ හිතවතුන් නායකත්වයේ කෙරෙහි විශ්වාසය බිඳවට්ටනම් ඒක කිසිසේත්ම සාර්ථක වෙන්නේ නැහැ. මේකෙන් උනේ වඩාත් පක්ෂයක් විදිහට අපි සමගි සම්පන්නව, සාමූහිකව මේ අවලාද වලට මුහුණ දෙන්න තවත් ශක්තිමත් වුණා. අපි ඉදිරියටත් තවත් ශක්තිමත්ව, තවත් සමගි සම්පන්නව මේකට මුහුණ දෙනවා. මේ මඩ අවලාද පරාද කරනවා මේ රටේ ජනතාවත් එක්ක එකතු වෙලා. එක්තරා අකුරු පහක් තියෙන පත්තරයකට යන්නේ
පත්‍රයේ ප්‍රධාන කර්තෘවරයා යම්සේ දක්වා විරෝධතාවයක් එක්ක නතර වුණා. මේක පිටපස්සේ එක්තරා දේශපාලන ඒකපති පක්ෂයේ ඉන්න කෙනෙක් සම්බන්ධයි කියලා තමයි කියන්නේ කතාව. ඒක උදාහරණයක් තියෙනවා. හරි පැහැදිලිව විමල් වීරවංශ පහුගිය කාලේ ලංකාදීප පත්තරේ මාධ්‍යවේදියෙක් සම්බන්ධ කරගෙන මේ නිර්මාණය කරන්න උත්සාහ කරා. අපි ස්තුතිවන්ත වෙනවා ප්‍රධාන කර්තෘතුමා මෙය ප්‍රතික්ෂේප කරලා එවැනි ලිපියක් පළ කරේ නැහැ. ඉතින් අපි දන්නවා ඉතා පැහැදිලිව වගකීමෙන් කියන්නේ ඔහු බංකොලොත් අර කියපු වරදාන වරප්‍රසාද නැති වෙච්ච පුද්ගලයෙක් ඒ දේශපාලන අනාථභාවය නිසා අද වියරු වැටලා කේන්තියටපත් වෙලා ඉන්නවා. ඉතින් ඔහුගේ හෙන්චයිලා එක්කෙනෙක් දෙන්නෙක් ඉන්නවා මේ මාධ්‍යවල. අන්නේ අය උපයෝගී කරගෙන උත්සාහ කරා ලංකාදීප පත්තරේ මෙවැනි මේ ප්‍රවෘත්ති පළ කරා. නමුත් ඒක අසාර්ථක වුණා ප්‍රධාන කර්තෘවරයාගේ මැදිහත් වීම තුල.